අපි බලමු අද ඔයාට තියෙන පණිවිඩය මොකක්ද කියලා. ඔයා අලුත්ම ජර්නි එකක්, අලුත්ම ගමනක් ජීවිතේ යන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. මේ වෙලාවේ ඔයා ඕනම කැපකිරීමක් කරන්න සූදානම්. මේ පාර වරදින්නේ නෑ. ඔයා පහුගිය දේවල් වලින් හොඳටම අත්දැකීම් ලැබිලා තියෙන්නේ. මේ පාර කාටවත් ඔයාව නවත්තන්න බෑ. මේ වෙනකොට ඔයා ගමන පටන් අරන් තියෙන්නේ නැත්තම් ඉක්මනින්ම ඔයා පටන් ගන්නවා. මේ වෙලාවේ ඔයා ඔයාට අවශ්‍ය දේ මොකක්ද? ඒ දේ වෙනුවෙන් අවධානය දෙන්න. විශේෂයෙන් මේ වෙලාව ගොඩක් හොඳයි මුදල් හම්බ කරන දේවල් වලට. අලුත් ව්‍යාපාර, අලුත් රැකියා ආරම්භයට, ඒ වගේම තමයි ඒ දේවල් දියුණු කරගන්න හොඳම කාලයක්. මේ ඔයා කරන දේට කැපකිරීම් කරන්න වෙනවා. සමහර විට දුර පළාතකට යාම, විදෙස්ගත වීම, රැකියාව මාරු කිරීම. මේ මොන දේ වුණත් ඔයා සතුටින් මේ කැපකිරීම් කරනවා. ඒ වගේම අනිවාර්යෙන් සාර්ථක වෙනවා. විදෙස් රැකියාවකට යන්න ඉන්නවා නම් ඉතාම හොඳයි. මුදල් හම්බ කරන දේවල් විතරක් නෙමෙයි. මේ වෙලාවේ මේ විවාහය, අලුත් ආදර සබඳතා මෙන්න මේ වගේ දේවල් වලට හොඳ කාලයක්. ඉතින් ඔයාගේ වැඩ ටික ඉවර කරගත්තයින් පස්සේ ලැබෙන මානසික සතුට, හිතේ නිදහස උප්පරිමයෙන්ම ලැබෙනවා. ඔයාගේ ජීවිතේ බොහෝ ගැටලු ඇවිල්ලා තියෙන්නේ මේ මුදල් නිසා. ඉතින් දැන් මේක මේ අපි හැමෝගෙම වගේ ජීවිතවල තියෙන දෙයක් නේ. ඉතින් ඒ බොහෝ දේවල් වලට විසඳුම් ලැබෙනවා. මේ කාඩ්ස් දෙකම හොඳයි. ඒ නිසා කියන්න පුළුවන් බොහොම හොඳින් වැඩ ටික සාර්ථක කරගන්න පුළුවන් වෙනවා. හොඳයි, ඉතින් ඇකවුන්ට් එක ෆලෝ කරලා ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා..